සුබ දවසක්. ඔයාලා සියලු දෙනාම මගේ channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කහබත් මුලකට හරියටම ගැලපෙන රස චිකන් කරි එකක් හදන්න කියලා දෙනවා. ඔයාලා මගේ මේ රෙසිපි එකට කැමති නම් like කරලා subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි බලමු මේ චිකන් කරි එක හදා ගන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. මුලින්ම අපිට ඕනි කරනවා කුකුල් මස්, තරමක බෙදගත් මිරිස් කුඩු, කළු පහි මිරිස් කුඩු, ලුණු කුඩු, කහ කුඩු, chicken seasoning powder, ඊළඟට ලුණු දෙකක්, තක්කාලි ගෙඩියක්, අම්මිරිස් කරල් දෙකක්, රම්ප කැබැල්ලක්, ඉඟුරු සුදු ලුණු පේස්ට්, එනසල් කරාබු නෙටි දෙක වැකින්, තලාගත් සීර කැබැල්ලක්, කුඩා කුරුඳු කැබැල්ලක්, අලුත් කරපිංචා ඉත්තක්, ඒ වගේම අලුත් සීබලා ඇට 3-4ක්. හරි. ඊළඟට අපි කුකුල් මස් ටික කැබලි වලට කපා ගමු. මම මෙතන කුකුල් මස් ග්‍රෑම් 800ක් අරගෙන තියෙනවා. ඕගොල්ලෝ කුකුල් මස් කපා ගන්න කලින් මුලින්ම කුකුල් මස් පොඩට සෝදලා පිළිසිදු කරගන්න. දැන් කපාගත් කුකුල් මස් ටික බෝල් එකට දාගෙන සීසන් කරගමු. සීසන් කරන්න මම පාවිච්චි කරනවා ලුණු ගම්මිරිස් කුඩු තේල් ටිකක්, කහ කුඩු තේල් ටිකක්, chicken seasoning powder මිශ්‍රණයක්, සියඹලා. දැන් මේ ටික දාගෙන chicken වල දැවටෙනකම් හොඳින් අතින් මිශ්‍ර කරගමු. දැන් ඊළඟට ඉඟුරු සුදු ලුණු paste එකකින් මේසෙන්ට දාලා හොඳින් මිශ්‍ර කරගමු. ඔයගොල්ලෝ මේ විදිහට අතින් මිශ්‍ර කරගන්න. එතකොට තමයි chicken curry වඩාත් රසවත් වෙන්නේ. ඊළඟට අපි මේකට vegetable oil මේස හැන්දකුත් එකතු කරගෙන මිශ්‍ර කරගමු. ඔයගලන්ට කැමති oil වර්ගයක් මේ සඳහා භාවිත කරන්න පුළුවන්. දැන් අපි මේක විනාඩි 30ක් සීසන් වෙන්න තියාගමු. ඊළඟට අපි ලුණු ටික කපා ගමු. ලුණු ටික මේ විදිහට සීව පිට කපා ගන්න. අම මිරිස් වල නැටිවත් කරගෙන මැදින් කපා ගන්න. දැන් තක්කාලි ගෙඩිය සීන් පිටි වලට කපා ගමු. ඊළඟට කරපිංචා වල නැටිවත් කරගමු. රම්ප කැබැල්ල, තලාගත් සීර මේ සියල්ලම අපි සූදානම් කරමු. දැන් අපි chicken එක උයා ගන්න තෙල් මේසෙන් එකක් එකතු කරගමු. තෙල් ටික රත් වෙගෙන එනකොට එනසා කරාබොනේටි, කුරුඳු, තම්පේ, කරපිංචා, කපාගත් එකතු කරලා මිශ්‍ර කරගමු. දැන් ඉඟුරු සුදු ලුණු පේස්ට් එකකින් තේහෙනි භාගයක් විතර මේකට අපි එකතු කරගමු. සීසන් කරගත්ත chicken ටික අපි මේකට එකතු කරගමු. chicken curry ගොඩක් රසවත් කරගන්න මේ විදිහට chicken කැබලි වල තෙල් හොඳින් දැවටෙන කල මිශ්‍ර කරගන්න. කළු පහේ මේස හැඳි දෙකක්, මිරිස් කුඩු මේස හැඳි එකමාරක්, ගම්මිරිස් කුඩු තේ හැන්දක් දාලා අපි හොඳින් මේක මිශ්‍ර කරගමු. දැන් අපි තලාගත් සීර කැබැල්ල, අමු මිරිස් මේ ටිකත් අපි එකතු කරගමු, මිශ්‍ර කරමු. මෙහෙම හොඳින් මිශ්‍ර කරගෙන chicken ටික සීසන් වෙනකන් විනාඩි 5ක්
පමණ අඩු ගින්දරේ තියාගන්න. පියන ඇරලා විටින් විට කලවම් කරන්න. විනාඩි 5කට පස්සේ කරි එක හොඳින් අපි දැන් මිශ්‍ර කරලා මේකට අපි වතුර කෝප්ප එකමාර දාගමු. මේක ග්‍රේවි එක ගොඩක් අඩුවෙන් තියෙන කරි එකක් නිසා වතුර එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. මේක අපි මිශ්‍ර කරගමු. මේ වෙලාවේ රස බලලා ලුණු මදි නම් ලුණු දාගන්න පුළුවන්. මම තව ලුණු තීනි භාගයක් එකතු කරගත්තා. ඊට පස්සේ දැන් හොඳින් මිශ්‍ර කරගමු. දැන් විනාඩි 15ක් අඩු ගින්දරේ තියාගමු. හරි සුවඳයි. මේ වෙලාවේ චිකන් කෑලි හොඳට ඉඳලා තියෙන්නේ. මේ වෙලාව තමයි තක්කාලි එකතු කරන්න ඕනේ වෙලාව. දැන් හොඳින් මිශ්‍ර කරලා තවත් විනාඩි 2-3ක් අඩු ගින්දරේම තියාගමු. දැන් බලමු අපේ චිකන් කරි එක කොහොමද කියලා. මේකේ රස පාටට ග්‍රේවි එක තික් වෙලා මේ බලන්න. දැන් අපි මොනුවෙම මේ චිකන් කරි එකේ රස බලමු. ඇත්තටම හරිම රසයි. ඔයත් මේ රසම රස චිකන් කරිය හදලා රස විඳින්න. හැදුවට පස්සේ කොහොමද කියලා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මගේ වීඩියෝ එක නරඹුවාට